පරක්කු වුණේ ඇයි එන්න? උදේ ඉඳලා මං බලන් හිටියේ ඇයි කියලා. ගෙදර වැඩ වගයක් තිබුණා නේ, ඔක්කොම කරලා ආවේ හරිම මහන්සි. හරිම මහන්සි යන්නේ. එයත් වද දුන්නා. බබෙක් හම්බෙන්න ඉන්න අම්මෙක්ට කිරිපැණි වගයක් හැදුවා. අං කෑලි දෙක තුනක් මේසෙ උඩ තියෙනවා අරන් කන්න. Hello Tommy. හරිම රසයි. හැමදාම තියෙනවා වගේ හොඳටම තියෙනවා. මේ හොයාත්ත. මේ මේක අපි හදන හැටි කියලා දෙමුකෝ. අද හැදුවානේ, අද බ්‍රහස්පතින්දනේ. අද ආයෙ හදන්න කියන්න බෑ මහන්සි. අපි ලබන ඉරිදා කියලා දෙමු කොහොමද හදන්නේ කියලා. එහෙනම් ඔයාලා නාමලි අක්කගේ මේ රසම රස කිරිපැණි රෙසිපි එක බලන්න මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. අපි ඉරිදාට එනවා.